උදේ 4ට නැගිටින්න. ඒක බොහොම ප්‍රමාණවත්. උදේම ලෑස්ති වෙන තියෙනවා නම් 6ට විතර 4 ඉඳන් 6 වෙනකන් වැඩ කරන්න. අමාරුම සබ්ජෙක්ට් එක. 7 වෙනකන් වැඩ කරන්න පුළුවන් නම් ඒත් කරන්න. ඊළඟට උදේට ඉස්කෝලේ යන ටියුෂන් යන තියෙනවා නම් ඒකට යන්න. සහභාගී වෙන්න. හැබැයි යන තැනක ඇක්ටිව් ලර්න් එකක් කරන්න. ඒ සර් මිස් උගන්වනකොට ඉස්කෝලේ නම් කළු ලෑල්ලේ බෝඩ් එක උගන්වනකොට, නැත්තම් ටියුෂන් එකේ නම් වයිට් බෝඩ් එකේ ස්මාර්ට් බෝඩ් එක උගන්වනකොට ඒ වෙලේ ඇක්ටිව්ලි අහන් ඉන්න, ඒක නෝට් ටේක් ඩවුන් කරන්න, ඒ වෙලේ සර් එක්ක ඉගෙන ගන්න, මිස් එක්ක ඉගෙන ගන්න. ඒක නිකන් පස්සේ ඉගෙන ගන්නවා, පහු කරලා දානවා, ඒ වගේ අපරාධයේ ගත කරන කාලේ. එහෙම කරන්න එපා. ආයි බලන්න තියාගන්න එපා. ඒ වෙලේ අවබෝධ කරගන්න. ඒ කරලා ඇවිල්ලා අද දවල් ගෙදර ආවට පස්සේ හවස 3 ඉඳන් 5 විතර නිකන් රිවිෂන් එකක් නැත්නම් කැල්කියුලේෂන් කරන දේවල් ඇක්ටිව් ලර්නින් ඇක්ටිවිටි එකට යන්න. හවස 6 ඉඳන් 9 විතර නිකන් ඔයා ඩීප් ස්ටේට් ස්ටඩි එකක් කරන්න පුළුවන්. ඩීප් තියරි ඉගෙන ගන්න අවස්ථාවක් තියෙනවා. ඊට පස්සේ රෑ 9 ඉඳන් රෑ 11 11 වෙනකන් ඔයාට නැවතත් රිවිෂන් කරන්න පුළුවන්, පාස් පේපර් ඇක්ටිවිටීස් කරන්න පුළුවන්, ඔය හැමදේම කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඔයාගේ ටයිම්ස් ෆික්ස් කරගන්න ඩේලි ඉස්කෝලේ ටියුෂන් යන්න තියෙනවා නම් අර ටයිම් ෆ්‍රේම් වල වැඩ කරන්න. 11 මාට නිදා ගන්න, උදේ 4ට ඇහැරෙන්න. ඔය විදිහට තියාගන්න. මොකද රෑ 1 2 කියන්නේ අපේ සර්කාඩියන් රිද්ම් එකට, බයොලොජිකල් ක්ලොක් එකට අගේන්ස්ට් කරන වැඩක්. මේ වෙලාවට මතක තියාගන්න, විද්‍යාත්මකව ඔප්පු කරලා තියෙනවා රෑ 2 කියන්නේ භයානක මාරාන්තික වෙලාවක්.